දවසක් කියලා ඔයගොල්ලෝ හැමෝටම අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ අප්සරා බොයි YouTube channel එකේ තවත් එක vlog එකක් එක. ඉතින් යාළුවනේ මම අද vlog එක කරන්න යන්නේ ඇල්ලේ තියෙන Secret Fall එක ගැන. ඉතින් ඇල්ලේ තියෙන Secret Fall එකේ ගොඩක් ලස්සන තැන් වලට අපි ගිහිල්ලා. ඉතින් මම ඇල්ලේ Secret Fall එකේ නාන්න කියලා හිතාන ඉන්නේ. එහෙනම් අපි vlog එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. guys, Secret Fall එකට නාන්න Secret Fall එක බලමු. දැන් බස් එකක් එනවලු මේ වෙලාවට. ඒක බස් එකක් ගිහිල්ලා තිනවා මම පාරට එනකොට බස් එක ගිහිල්ලා. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මම බස් එකට නැගලා පුළුවන්කමක් තිබුණොත් වීඩියෝ කරන්නම්. දැන් බස් එක එනවා කියලා කිව්වා. බලමු. අපි vlog එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අංකල් තමා මට උදව් කරේ ආවට පස්සේ මේ අංකල් තමා පාරවල් ඔක්කොම කිව්වේ අපිට කැම හදලා දුන්නේ මේ අංකල්. මේ කඩේ කැමත් හොඳයි අවුලන්නේ. දිගටම එකතු වෙලා ඉන්න අපිත් එක්ක. ජය වේවා. ඔයාලුනේ බස් එක එනවා වෙන ඇති. මම මේ යනවා මේ බස් එකේ. ඔයාලුනේ ඉතින් ඔය කට්ටිය මගේ කලින් vlog බැලුවා නම් ඉතින් මම මගේ ඇල්ල ගෙවන 3 වෙනි දවස මේක. ඉතින් මගේ කලින් vlog කරලා බලන්න ඇති කියලා හිතනවා. ඉතින් බැලුවේ නැත්නම් අනිවාර්යෙන් channel එක පල්ලෙහාට ගිහිල්ලා මගේ අනිත් වීඩියෝ ටිකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. ගොඩක් ලස්සන තැන් වල මම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් මම මේ විදිහට Secret Fall එකට යනවා බස් එකේ. පාරේ බස් එකේ තමයි යන්නේ. හරිම ලස්සනයි. ඔයකට පේනවා ඇති මම කියන්න ඕන නෑ. මාරම ලස්සන තේවතු මැදින් තමයි අපි Secret Fall එකට යන්න තියෙන්නේ බස් එකේ. ඉතින් අපේ vlog එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මම මේ විදිහට ඇල්ලේ ඉඳලා Secret Fall එක පැත්තට ලස්සන පරිසරය මැදින් සෝභා සෞන්දර්යය විඳින ගමන් මම මේ විදිහට හිමීට Secret Fall එක පැත්තට යනවා. ඉතින් යාළුවනේ මම ආයෙමත් මතක් කරනවා අප්සරා බොයි YouTube channel එක තාමත් subscribe කරලා නැතිනම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට මේ වගේ vlog එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ළඟටම notification එකකුත් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඔව් යාළුවනේ අපි බස් එකේ ආවා. බස් එකේ එන්න පුළුවන් උපරිම දුරට. ඉතින් ඊට පස්සේ අපිට මේ පාරේ බස් යන්නේ නෑලු. ඉතින් මේ පාරේ මම මේ විදිහට වීල් එකක් හයර් එකට අරගෙන වීල් එකේ තමයි අපි යන්නේ Secret Fall එක ළඟට. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට Secret Fall එක ළඟට ආවා. hi guys මම Secret Fall එකට ආවා. දැන් නාන්න තමයි තියෙන්නේ. ගොඩක් සෙනග ඉන්නවා පේනවා ඇති. ගොඩක් සෙනග ඉන්නවා මොකද අපි නම් ෂේප් එක පේනවා ඇති. ගොඩක් සෙනග ඉන්නවා. පොඩ්ඩක් මේ හරි එකද බදේ වැඩි. oh guys ඔව් යාළුවනේ ඔකට පේනවා ඇති මෙතන මාරම සෙනගක් ඉන්නවා. මෙතන අපිට සෙට් වෙන්නේ අපේ vlog එක කරන ගමන් අපිට නාන්න බෑ මෙතන. ඉතින් මම Secret Fall එක උඩහට යනවා මේ විදිහට. ඉතින් අපි ටික උඩහට ගිහිල්ලා මම ඔයාලට ගොඩක් ලස්සන දැනුත් එක්ක පෙන්නන්නම්. මම මේ විදිහට ටිකක් අවදානම් මේ විදිහට මම උඩට යනවා. ඉතින් යාළුවනේ Secret Fall එකේ අපි උඩට ආවා ටිකක් මේ විදිහට. ඔයකට පේනවා ඉතින් මම ටිකක් උඩ ඉන්නේ කලින් හිටිය තැනට වඩා. ඉතින් මාරම ලස්සනයි. ඉතින් අපේ vlog එකත් එක්ක දිගටම එකතුලා ඉන්න. තව ලස්සන තැන් ගොඩක් පෙන්නන්නම්. ඔය යාළුවනේ ඉස්සෙල්ලා මම කිව්වා වගේම ටිකක් අවදානම් මෙතන. ඔයකට දකින්න ඇති මම අතන එක්ක ඉස්සලා වැටුණා. ඉතින් ඔයාලත් එනවා නම් හරිම පරිස්සමෙන් මෙතන නාන්න එනවා නම් අනිවාර්යෙන් පරිස්සම. කෙනෙක් වැටුණා අතන ඉස්සලා වැටුණා අතන කෙනෙක්. ටිකක් අවදානම් මෙතන. පරිස්සමට ඔයකට දෙනවා නම් පරිස්සමට ඔයාගේ ආරක්ෂාව සතුට කරගන්න ඕනේ. මාරම ලස්සනයි. Secret Fall එක. කට්ටිය නානවා ගොඩක්. ඉතින් යාළුවනේ මම තව ටිකක් උඩහට යන්න කියලා තීරණය කරා.
අපිට නාන්න තැනක් හරියන තැනක් එනකම් මම සික්‍රට් ෆෝල් එක දිගේ උඩහට යනවා. ඉතින් අපි vlog එකත් එක දිගටම එකතු වෙලා ඉන්න. ආරම ලස්සනයි. මම මේ විදිහට සික්‍රට් ෆෝල් එකේ උඩහට එනවා ටික. දැන් අපි ගොඩක් උඩහට ආවා. කලින් හිටපු තැන ඉඳලා මීටර 100ට වඩා උඩට ඇවිල්ලා ඉන්නේ සික්‍රට් ෆෝල් එකේ. ඉතින් මේ හරියේ තියෙනවා කියලා කිව්වා ලස්සන තැනක් නාන්න. ඉතින් මම මෙතන හොයාගෙන මම මේ විදිහට එනවා. ඔයගොල්ලෝ යාලා කියපු තැන මේ තැන වෙන්න ඕන හරියටම. ඉතින් මෙතන හරිම ලස්සනයි. ඉතින් බලමු මෙතන ටිකක් කට්ටිය ඉන්නවා වගේ. ඉතින් බලමු තවත් උඩහට ලස්සන තැන් තියෙයි කියලා මම හිතනවා. මම මේ විදිහට තව ටිකක් උඩහට ගිහිල්ලා බලනවා. ඔයකට පෙන්නන්න තවත් ලස්සන තැන් තියෙනවද කියලා. ඉතින් vlog එකත් එක දිගටම එකතුලා ඉන්න. අප්සර බොයි YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. අස්සෙන් රින්ගගෙන මරි උඩට ගිහිල්ලා බලමු ලස්සන පට්ටේ ආයේ කට්ටිය වැඩි වුණා පල්ලෙහා. ඊට වඩා හොඳ තැනක් තියෙනවා කියලා බලමු. අයියලා ටිකක් බෑග් එක පල්ලෙහා බෑග් එක තියලා මම ආවා. ඊට වඩා හොඳ තැනක් නාන්න සෙට් වෙයිද කියලා බලන්න. නෑ යාළුවනේ අතන මීට වඩා හොඳයි වගේ අනිත් තැන් වලට වඩා. අනින්නේ අතන හොඳයි ආණ්ඩ. එහෙනම් අපි එතන නම් Secret Waterfall එක. අප්සර බොයි YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. ජය වේවා. යාළුවනේ ඉතින් මම මේ විදිහට Secret Waterfall එකට බැස්සා. දැන් Secret Waterfall එකේ නාන්න කියලා හදන්නේ. Secret Waterfall මාරම සීතලයි වතුර. මාර රසයි guys. ඔයාලුවනේ ඉතින් මම මේ විදිහට Secret Waterfall එකේ නානවා. මාරම ඇඟට සනීපයක් තියෙන. ඉතින් ඔය කට්ටියත් ඇවිල්ලා Secret Waterfall එකේ මේ විදිහට නාන්න කැමති නම් අනිවාර්යෙන් එන්න. ඉතින් අපේ vlog එකත් එක්ක දිගටම එකතුලා ඉන්න. මම තව මෙතන තියෙන ලස්සන තැන් ඔය කට්ටියට වෙනම පෙන්නන්න. ඉතින් මාරම ඇඟට නිදහසක් තියෙනවා. ඒ වගේම හිතටත් නිදහස්. මාරම සතුටුයි. ඉතින් ඔය කට්ටියත් මේ විදිහට ඇවිල්ලා මේ නිදහස සතුට විඳින්න කට්ටියත් එනවා නම් මේ වගේ තැන් පරිස්සම් කරගන්න ඕනේ. ඉතින් අපි අපේ පරිසරයේ අපිම තමයි අපි පරිස්සම් කරගන්න ඕනේ. ඉතින් අපේ අනාගත පරපුරටත් මේවා මේ විදිහටම අපි දායාද කරන්න ඕනේ. ඒ නිසා ඉතින් මේවා පරිස්සම් කරගන්න එක අපේ යුතුයකමක්. ඉතින් අපේ vlog එකත් එක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ vlog බලන්න මම කියනවා ආයෙමත් අප්සර බොයි YouTube channel එක subscribe කරන්න කියලා. ඉතින් තවත් යාළුවෙක්ට බලන්න ඔයාලගේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔය කට්ටියට මම කිව්වා වගේම අනිත් අය වගේ නෙමෙයි මම ටිකක් වෙනස් විදිහේ දේවල් කරනවා. ඉතින් ටිකක් අවදානම් වැඩ කරනවා ඔයාලා වෙනුවෙන්. ඉතින් මේ අවදානම් වැඩ කරන්නේ මම ගොඩක් රිස්ක් එක තියාගෙන. ඒ වගේම ඉතින් ඔයාලා මේ වගේ දේවල් කරන්න යන්න නම් එපා. හරිම අවදානම් මේ වගේ තැන් වලට මේ විදිහට යන එක. ඉතින් ඔයාලත් එනවා නම් තමන්ගේ පරිස්සම තමන් ළඟ හොඳට තියාගෙන මේ විදිහට වැඩ කරන්නේ නැතුව ඉතින් ඔයාලත් පරිස්සමෙන් නාලා යයි කියලා මම හිතනවා. ඉතින් අපේ vlog එකත් එක දිගටම එකතුලා ඉන්න. අනිත් වීඩියෝත් බලන්න කියලා මම ආරාධනා කරනවා අපේ channel එකේ.
ඔය යාළුවනේ ඔය කට්ටිය දකින්න ඇති මම මෙතන පොඩ්ඩක් ලිස්සුවා. ඉතින් ඒකයි මම කිව්වේ පොඩ්ඩක් අවදානම් මේ වගේ වැඩ කරන්න එපා. ඉතින් මම ආයෙමත් කියනවා. ඉතින් අපේ vlog එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉවර වෙයි. ඔබත් හැමෝටම සුබ දවසක් ජය වේවා. අපතර බෝයි YouTube channel එකත් එක්ක දිගටම ඉදලා ඉන්න. තවත් යාළුවෙක් බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න මතක කරන්න. ජය වේවා. දැන් ඉතින් අපි ආයෙමත් මේ දුෂ්කර පාරේ පල්ලෙහාට යනවා. ඊයලෝනේ පාරේ ඉඳලා මම කලින් නාන්න ගිහපු තැනට කිලෝමීටරයකට ලඟ වෙන්න වගේ ගියා. ඉතින් මම මේ විදිහට හිමීට පල්ලෙහාට එනවා දැන් ආයේ පාරට. ඉතින් මම පාරට ඇවිල්ලා මම අද මේ vlog එක තව ලස්සන තැන් තිබුණොත් ඔයකට පෙන්නන්නම්. ඉතින් නැති වුණොත් මේ vlog එක මෙතන ඉවර කරන්නම්. ඉතින් මම මේ විදිහට මේ නැගපු කන්ද ආයේ බැහැගෙන මම Secret Fall එක පල්ලෙහාට එනවා මේ විදිහට. ඔයාලෝනේ ඉතින් ආයෙමත් මම වීල් එකේ නැගලා මේ විදිහට ඇල්ල පැත්තට යනවා. ඉතින් මම මෙතනින් එනකොට 5ට විතර ඇති. හරියටම මේ පාරේ බස් යන්නේ 5:00ට අවසාන බස් එක යනවලු. මම පාල්ලෙහාට එනකොට ඒ කියන්නේ කලින් අපි බස් එක ආපු තැනට එනකොට 5:00 පහු වෙලා. ඉතින් මම මේ විදිහට ඇල්ල ටවුන් එකටම වීල් එක තමයි යන්නේ. ඉතින් ඔය කට්ටිය යනවා නම් 5:00ට කලින් මෙතනින් එන්න කියලා මම කියනවා. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එක රස විඳින්න ඇති කියලා හිතනවා. වීඩියෝ එක අවසාන වෙනකන් හිටපු ඔය කට්ටිය හැමෝටම සුබ දවසක් ජය වේවා.